කොහොමද බිල් එකතුවක් QuickBooks සිස්ටම් එකට එකවර දාන්නේ? අපි සප්ලයර්ස්ලාගෙන් බඩු ගන්නකොට සප්ලයර්ස්ලාගෙන් ඉන්වොයිස් එකක් එහෙම නැත්නම් බිල් එකක් හම්බ වෙනවා. ඒ බිල් එක QuickBooks සිස්ටම් එකට දාන්න Enter Bills කියන ඔප්ෂන් එක භාවිත කරලා පුළුවන්. එහෙම පහුගිය මාස කිහිපයක එකතු වෙච්ච බිල් එකතුවක් QuickBooks සිස්ටම් එකට එකින් එක දාන්න ගියොත් ගොඩක් කාලයක් ගත වෙනවා. මේ බිල් ලිස්ට් එකම එහෙම නැත්නම් මේ බිල් එකතුම එකවර දාන ක්‍රමයක් නැද්ද? Batch and Transaction කියන ඔප්ෂන් එක භාවිත කරලා ඒ බිල් එකතුවම QuickBooks සිස්ටම් එකට එකවර දාන්න කොහොමද කියලා අපි මේ වීඩියෝ එකකින් බලමු. අපි යමු වීඩියෝ එකට. හරි. ඔයගොල්ලන් පහුගිය වීඩියෝ වලින් batch and transaction use කරලා කොහොමද payments bulk එකක් දාන්න කියලා ඉගෙන ගත්තා. ඒ වගේම invoice bulk එකක් දාන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. හරි. අපි අද ඉගෙනගෙන යන්නේ කොහොමද suppliers ලගේ bill එකතුවක් එහෙම නැත්නම් list එකක් කොහොමද දාන්නේ කියලා. සමහරවිට අපි accounts කරන්නේ නැත්නම් පරණ accounts හදන්න වුණත් company එක bulk එකක් එකතු වෙලා තියෙන්න පුළුවන් bills දාන්න QuickBooks system එකට. ඒ දේ වෙලාවක එකින් එක දාන්න ගියොත් ගොඩක් වෙලා යනවා. ඉතින් අපිට ඒකම නැතුව මේ batch and transaction කියන ඔප්ෂන් එක යූස් කරලා අපිට එකවර මේක දාගන්න පුළුවන්. අපි බලමු කොහොමද එහෙම කරන්නේ කියලා. batch and transaction වලට යන්නේ සුපුරුදු පරිදි මේ උඩ මෙනු එකේ තියෙන මේ accountant කෙනෙක් ක්ලික් කරලා ඒකේ තියෙනවා batch and transaction කියලා ඔප්ෂන් එකක් මෙතන. අපි ඒක ක්ලික් කරපුවම අපිට ඒකට යන්න පුළුවන්. හරි. ඒකට ගියපහම මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් එනවා. ඒකේ මෙතන අපි transaction type කියන එක තැන අපි සිලෙක්ට් කරන්න ඕන bills and bill credits කියලා. bills and bill credits කියලා. එතකොට මේ විදිහේ ටේබල් එකක් එනවා. ඒ වගේම මෙතන මේ AP account. ඒ කියන්නේ මේ bills දානකොට යන account එක මොකක්ද කියලා එන්න අපි දැන් දාන්න යන supplier bills. ඒ කියන්නේ suppliers ළගෙන් අපි භාණ්ඩ purchase කරනකොට accounts payable යට තියෙන්නේ. එතකොට මේ accounts payable කියන account එකට තමයි එතන යන්නේ. හරි. එතකොට මේ table එකක් තියෙන යට ඒකේ තියෙනවා date, reference number, vendor, item, quantity, account, cost, amount. හරි. මේ table එක අපිට මේ මෙතන කස්ටමයිස් කොලම්ස් කියන එකට ඕන නම් ගිහිල්ලා මෙතන මොඩිෆයි කරන්න පුළුවන්. මේ තියෙන දැනට යූස් කරලා නැති වම් පැත්තේ තියෙන්නේ දැනට යූස් කරලා නැති available කොලම්ස් ටික. ඒවෙන් අපිට මේ පැත්තට දාගන්න ඕන අපි තුමු මේක අපිට අවශ්‍යයි කියලා මෙමෝ කියන එක ඒක අපි ක්ලික් කරලා මෙතන ඇඩ් කිව්වොත් එහෙනම් මේක මෙතෙන් එකතු වෙනවා. හරි. අපිට මොකක් හරි මෙතන එකක් රිමූව් කරන්න ඕන නම් අපේ අදාළ එක මේ දකුණු පැත්තේ chosen columns කියන එක ක්ලික් කරලා රිමූව් කරොත් මේක ආයෙත් එතනින් අයින් වෙනවා. අපිට මේ ඕඩර් එකත් මේ විදිහට හදාගන්න පුළුවන්. ඒකල මෙතන ක්ලික් ඕකේ කිව්වම මේ විදිහට ටේබල් එක හැදෙනවා. ඒක ඔයගොල්ලන් කලින් වීඩියෝ එකත් ඉගෙන ගත්තා. මම දැන් ටේබල් එකේ මොනවද තියෙන කියලා විස්තර කරා. මම අද එක්සැම්පල් එකක් විදිහට Excel sheet එකක් prepare කරා list of bills කියලා. මේකේ තියෙන්නේ අර විදිහටම date, reference number, vendor, item, quantity, account, cost, amount. හරි. මෙතෙන්දී date එක කියන්නේ bill එක දාන date එක. කියන්නේ suppliers ලාගෙන් අපිට invoice එකත් එක්ක බඩු හම්බෙච්ච දවස. ඊට පස්සේ මේ reference number කියලා කියන්නේ ඒ suppliers ලාගේ invoice number එක. මම මෙතන මේ CA ඉඳන් එක විදිහටම numbers දාලා තියෙන ඒවා වෙනස් වෙන්න පුළුවන්. මම මේ දාලා තියන්නේ අපිට track කරගන්න මේ ඔයගලන්ට පෙන්නන්න මේක මේ ඔක්කොම system එකට ගියාද කියන එක. ඊළඟට vendor කවුද? vendor කියන supplier මේ vendors ලාගේ නම. ඊට පස්සේ මේ item මොනවද ගත්ත item කියන එක. ඊට පස්සේ item ඊයක් ගත්තද කියන එක quantity. ඊළඟට මෙතන account එක. ඒ කියන්නේ item එකක් purchase කරනකොට double entry වෙන්නේ credit වෙනවා account payable එකට. ඒ කියන්නේ අපේ vendorට debit වෙනවා inventory asset කියලා කියන්නේ stock account එක මෙතන. හරි මෙතන තියෙන්නේ cost. ඒ කියන්නේ එක item එකක් කීයද කියන එක මෙතන තියෙන්නේ. ඊට පස්සේ amount එක. amount එක කියන්නේ දැන් එකක් 75 නම් දෙකක් අරන් තියෙනවා නම් එක 150 යන්නේ. මේ විදිහට total එක වැටලා amount එක column එකේ වැටලා තියෙනවා. මේ විදිහට තමයි මේ table එක arrange වෙලා තියෙන්නේ. මම system එකට යන්න ඒකෙත් මේ විදිහටමයි තියෙන්නේ date, reference number, vendor, item, quantity, account, cost, amount. ඒ විදිහටම තමයි මම Excel එක arrange කරගත්තේ. මොකද ඒකට ලේසි අපිට එකවර copy paste කරන්න. එහෙම නැතුව මේක order එක වෙනස් වුණොත් අපිට දැන් මේවා මාරු වෙලා තිබ්බොත් ඒක column අරන් paste කරන්න copy paste කරන්නත් පුළුවන්. අනිත් කාරණේ තමයි මම හැම වීඩියෝ එකම ඔයගලන්ට කියනවා. මෙතෙන්දි මේ vendors ලා අපි කලින් create කරලා තියෙන්න ඕන system එකේ. අපි මෙතන ගිහිල්ලා vendors කියන එක ක්ලික් කරලා vendor center එකට ගියොත් හරි මේ තියෙන vendor center එක මේ ඉන්නේ vendors ලා එහෙම නැත්නම් suppliers ලා මේගොල්ලන් අනිවාර්යයෙන්ම අපි කලින් create කරලා තියෙන්න ඕනේ QuickBooks system එකේ. අපි තුමා අපි මේ batch and transaction දානකොට කවුරු හරි vendor කෙනෙක් create කරලා නැත්නම් එයා red color වෙලා පෙන්නනවා. ඒකට අපි එයා වෙලාව add කරගන්නත් පුළුවන් manually. හැබැයි එහෙම වුණොත් ටිකක් වෙලා යනවා. ඒ හින්දා ඔයගොල්ලන් මෙහෙම list එකක් හම්බුනොත් මේ කලින් මේ vendors ලා ටික add කරගන්න. මේ vendors ලා list එකක් add කරගන්නේ කොහොමද කියන එක මම කලින් වීඩියෝස් කරලා තියෙනවා ඔයගොල්ලන්ට. මේ ඒ වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ උඩ තියෙන කාඩ් එක ක්ලික් කරත් ඒ වීඩියෝ එකට යනවා ඔයගොල්ලන් බලන්න නැත්නම් ඒක බලන්න පුළුවන්.
ඒ විදිහට වෙන්ඩර්ස්ලා ඇඩ් කරගන්න ඕන. අනිත් එක තමයි මේ අයිටම්ස් උත් අපි කලින් ඇඩ් කරලා තියෙන්න ඕන. කලින් ඇඩ් කරලා තියෙන්න ඕන අපේ අයිටම් ලිස්ට් එකට ගියොත් මේ අයිටම් ලිස්ට් කියන එකට ගිහලා අයිටම් ලිස්ට් කියන එක ක්ලික් කරපුවම අපේ ලිස්ට් තියෙනවා. මම මේ දෙක තුනක් තමයි හදලා තියෙන්නේ. මේ තියෙන අපේ සප්ලයිස් ලගෙන් ගන්න අයිටම්ස් ටික අයිටම් 1 2 3 කියලා මම දාලා තියෙන්නේ. මේ අයිටම්ස් අපි කලින් ක්‍රියේට් කරලා තියෙන්න ඕන සිස්ටම් එකේ. ඒ ටික ක්‍රියේට් කරලා ඉවරලා මේ විදිහේ ලිස්ට් එකක් ආපුවම අපිට එකවරම සිස්ටම් එකට දාගන්න පුළුවන්. දැන් මම ඔයගලන්ට එකින් එක පෙන්නන්නම් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මම ආයෙත් යන්නම් මේ මෙතන බැච් ඇන්ඩ් ට්‍රාන්සැක්ෂන් එකට. හරි. ඒකේ ගියපුවම මෙතන මේ ඩේට් එකක් වැටලා තියෙන්නේ. අද ඩේට් එක වැටලා නිකන් ඔටෝමැටිකලි වැටෙනවා. මෙහෙම ගියපුවම මේක ගන්න එපා. අපි ඉස්සෙල්ලාම දැන් මෙතන ඩේට් රෙෆරන්ස් නම්බර් වෙන්න අයිටම් quantity. හරි. මෙතෙන්ට වෙනකන් අපි කොපි කරගන්නවා. මේ quantity එකට වෙනකන් විතරක්. මෙතන මම ගිහිල්ලා පළවෙනි ඩේට් එක තියෙන කොලම් එකේ ඉඳන් මෙතන අයිටම් quantity එකනකන් විතරයි කොපි කරගන්නේ. මම ඔයගලන්ට ඇයි කියන එක පස්සේ කියන්නම්. ඒ වගේම පහළ මම මෙතන කහ පාට කරලා තියෙනවා එක බිල් එකක්. ඔකට පේනවා තියෙක රෙෆරන්ස් නම්බර් එක එකම. ඒ කියන්නේ එකම බිල් එකකින් අයිටම්ස් තුනක් අපි පර්චේස් කරපුවාට එකම බිල් එකක් ඇවිල්ලා තියෙනවා. එහෙම එන්න පුළුවන් ගොඩක් වෙලාවට. මේ එහෙම එකක් තමයි ඒක තියෙන්නේ. මම ඒක දාන හැටි ඔයගලන්ට කියන්නම්. ඒක වෙන විදිහකට දාන්න තියෙන්නේ. ඒකෙන් මම එකක් විතරක් සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. අනිත් දෙක පස්සේ සිස්ටම් එකට දාමු. හරි. මෙතෙන්ට එනකන් සිලෙක්ට් කරන අපි මේක control C කියලා හරි රයිට් ක්ලික් කරලා කොපි කරලා හරි QuickBooks සිස්ටම් එකට ගිහලා මෙතන මේ පළවෙනි ඩේට් කියන කොලම් එක ක්ලික් කරලා එතන අපි control V කියලා හරි එහෙම නැත්නම් රයිට් ක්ලික් කරලා paste කියන ඔප්ෂන් එකෙන් හරි paste කරගන්න. හරි. එතකොට මේ විදිහට අපි ගත්ත ටික quantity එකෙන් කොපි වෙනවා මේ විදිහට. ඊට පස්සේ මම මේ cost එකයි amount එකයි අපි ගත්තේ නැත්තේ ඒක ඔටෝමැටිකලි සිස්ටම් එකෙන් එනවා. මේ cost එක item එකේ 75යි. අපි බලමු සෙල් එකේ කොහොමද කියලා. පළවෙනි item එකේ 75යි. total amount එක ගන්න දැන් item දෙකක් ගත්තා නම් 150යි. මෙතන amount column එකේ මෙතන මෙහාට ගියහම තියෙනවා 150යි කියලා. හරි. මේ විදිහට ඇවිල්ලා තියෙනවා. quantity එක වෙනක විතරක් කොපි කරපුවාම මෙතෙන්ද මේ cost එකයි amount එක ඔටෝමැටිකලි ගන්නවා. මේ account එක මම මේ මෙතෙන්දි දුන්නේ නැහැ. account එක අපි paste කරේ නැහැ මෙතන. මොකද ඒකට හේතුවක් තියෙනවා. මේ අපි item create කරනකොට account එකක් දාලා තමයි හදන්නේ. දැන් මෙතන මම ඔයගලන්ට වෙනම නිකන් පෙන්නන්නම් මේ item එක දාලා. item එක දැම්මොත් මෙතන account එකක් දාන්න දෙන්නේ නැහැ. item එක දැම්මොත් account එකක් දාන්න දෙන්නේ නැහැ. මොකද item create කරද්දී ඒ item එකට accounts දීලා තියෙනවා. මම item list එකට ගියොත් උදාහරණයක් විදිහට item 1 කියන එක මම ඒක open කරොත් මෙහෙම ඒකේ inventory part එකක් විදිහට හදලා තියෙන්නේ. එතෙන්දී මම purchase information යටතේ cost of goods sold එකත් sale information එක යටතේ sales කියන account එකක් දීලා තියෙනවා. inventory information asset account මේක asset එකක් විදිහට කොහෙද දාන්නේ stock එකට. ඒකට තමයි inventory asset කියලා කියන්නේ. ඒ accounts ටික දීලා තියෙනවා. එතකොට අපි මෙතෙන්දි දෙන්න ඕනේ නැහැ. badge and transaction එකේදී අපිට account එක දෙන්න ඕනේ නැහැ. දෙන්න බෑ. මොකද මේකෙන් block කරනවා මේ මොකද account එක already item එකට දීලා තියෙන හින්දා මෙතන account column එක ඒ කට්ටිය disable කරලා තියෙනවා. හරි. අපි මෙතන ගිහිල්ලා අපි මෙතන මොකක් කරේ account එක select කරොත් මෙතන item column එක disable වෙනවා. ඒ වගේ තමයි මේ badge and transaction වල මේ columns වැඩ කරන්නේ. මොකද මේ account එකක් දීලා නම් ආයෙ item එකක් select කරන්න බෑ. මේ item හදද්දී account එක අපි assign කරන හින්දා. ඒ හින්දා මතක තියාගන්න මෙතෙන්දී copy කරද්දී මේ account කියන column එක copy කරලා වැඩක් නැහැ. ඒක කරන්න බෑ. ඒක disable වෙලා තියෙන්නේ. ඒකට හේතුව තමයි item හදද්දී අපි account එකක් දීලා තියෙන්නේ. හරි මම දැන් මේ අන්තිම 119 කියන bill එක පෙන්නන්න මෙතෙන්දී එකක් විතරයි ඇවිල්ලා තියෙන්නේ. ඉතුරු දෙක දාන්න අපිට යන්න මේ row එක click කරලා මෙතන split කියන item එකට යන්න. ඔකට කලින් වීඩියෝ එක බලනවා. ඒකෙත් මම මේ දෙක එක්ස්ප්ලেইন කරා මේ ඉන්වොයිස් දානකොටත් ඒ වගේම පේමන්ට්ස් දානකොටත්. එතකොට item 1 එකෙන් දෙකක් තියලා තියෙනවා. ඒක හරි. ඊට පස්සේ අපි බලමු ආයෙ මොනවද ඒකේ දාන්න තියෙන්නේ කියලා. තව තියෙනවා item 2 එකෙන් එකක්. හරි. item 2 එකෙන් එකක්. හරි. ඊළඟ එක item 3 එකෙන් තුනක්. එතකොට මෙතන මේ මයිනස් කියලා වැටලා තියෙන්නේ ඔටෝ කැල්කියුලේට් වෙලා තියෙන මේ අර කලින් තිබ්බ amount එකට ටැලි කරන්න තමයි -400 කියලා වෙන්නේ. අපි ඒක රීකැල් කිව්වහම ගානට එනවා. 1050ක් තමයි එන්නේ. අපි බලමු මෙතන ටෝටල් එක කීයද? 1050ක් තමයි එන්නේ. හරි. හරි ඒක එතකොට ඒ බිල් එකේ ටෝටල් එක හරි අපි මෙතෙන්දී ඕකේ කරනවා. එතකොට ඒ badge and transaction එකට ඇවිල්ලා තියෙනවා. හැබැයි එතෙන්දී මේක මේ විදිහේ තමයි පෙන්වන්නේ transaction එක. මොකද ඒක split එකක් හින්දා
මෙතන ටෝටල් එක 1050ක් කියලා තියෙනවා. හරි. දැන් එතකොට මෙතන තියෙන යට බලපුවහම ටෝටල් චාර්ජස් 10825ක් තියෙනවා මේ ලිස්ට් එකේ එකතු. අපි බලමු ඒක හරිද කියලා. මෙතන amount column එකේ ඉඳන් මම පහළට යන්නම්. හරි. මෙතන සම් එක බලපුවහම 10825ක් කියන එක. අපි ඔක්කොම එන්ට්‍රීස් ටික මෙතෙන්ද ඇවිල්ලා තියෙන්නේ. ඕගොල්ලන් දානකොට අර මං කිව්වා වගේ ඕගොල්ලන් මේ අයිටම් එකක් හරි එහෙම නැත්නම් වෙන්ඩ හරි මේ කියන දෙකෙන් එකක් ඔයාගොල්ලන් මේ කලින් සිස්ටම් එකට දාලා නැත්තම් ඕල්රෙඩි ක්‍රියේට් කරලා නැත්තම් මෙතන රෙඩ් කලර් වෙලා පේනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් එහෙම එකක් තිබුත් කොහොමද කරන්න කියලා මෙහෙම. දැන් අපි මෙතන මම වෙන්ඩර් කෙනෙක් නිකන් ක්‍රියේට් කරන්නම් DDD සප්ලයර් කියලා. එයා මම සිස්ටම් එකට දාපු නැති කෙනෙක්. මේ වෙන්ඩර් අපි කොපි කරලා මෙතන ගිහිල්ලා පේස්ට් කරොත් මේ ඊළඟ කොලම් එකට නිකන් ගියොත් මෙතන රෙඩ් කලර් වෙලා තියෙනවා. ඒ කියන්නේ එයා ක්‍රියේට් වෙලා නැහැ කියලා. අපි එතකොට එතෙන්ට ගිහිල්ලා ටැබ් එකක් දුන්නොත් මෙන්න මේ විදිය vendor not found කියලා පොඩි ස්ක්‍රීන් එකක් එනවා. ඒකේ තියෙනවා DDD supplier is not in the vendor list. මෙයා වෙන්ඩර් ලිස්ට් එකේ නැහැ කියලා අපිට එතකොට මේ ක්වික් ඇඩ් කියන එක හරි සෙටප් කියන එක හරි ක්ලික් කරලා යන්න පුළුවන්. ක්වික් ඇඩ් දුන්නාම වෙන්ඩර් මේ විදිහට ක්‍රියේට් වෙලා මෙහෙට ලිස්ට් එකට එනවා. ඊට පස්සේ අපිට අරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් සෙටප් කිව්වොත් අපි වෙන්ඩර්ගේ ඩීටේල්ස් ඔක්කොම දීලා ක්‍රියේට් කරන්න පුළුවන්. හරි දැන් අපි ට්‍රාන්සැක්ෂන් එකට අදාළ ඩීටේල්ස් ටික මෙතන කොපි පේස්ට් කරලා ඉවරයි. අපි දැන් save transaction කියලා යට එක ක්ලික් කරමු. හරි එතකොට මෙහෙම තියෙනවා confirm account. ඒ කියන්නේ transactions will be saved to the following account. account payable කියන එකට රෙකෝඩ් වෙනවා කියලා කියනවා. would you like to continue කරන්න කැමතිද? ඒක yes කියලා දෙන්න. හරි එතකොට පොඩි කාලයක් ගත වෙනවා මේක data ගොඩක් තියෙනවා නම් bills දාන්න. එතකොට කාලයක් ගත වෙන්න පුළුවන්. මේ ප්‍රමාණය අනුව කාලය වෙනස් වෙනවා. හරි මෙතන වැටෙනවා transaction saved. මේ transaction එක save කියලා save වුණා කියලා වැටෙනවා. හරි එතකොට අපි මේ okay කියලා. දැන් අපි ඕන අපිට ගිහිල්ලා බලන්න පුළුවන් chart of accounts වල කොහොමද අපි මේ දාපු bill ගිහිල්ලා තියෙන්නේ කියලා. chart of accounts වලට ගිහලා මම මේ inventory asset කියන්නේ මේ inventory asset කියලා කියන්නේ අපේ stock account එකම තමයි. මම මේ ගිහලා ඒ account එක view කරන්න. ඒ account එක view කරපුවාම දැන් අපි මෙතන numbers දුන්නේ C ඉඳන් තමයි අපි දුන්නේ. C ඉඳන් 119 වෙනකන් දුන්නේ. හරි මේ තියෙන C කියන එක උඩ තියෙනවා. ඊට පස්සේ 101 102 103 104 105 106 107 ඒ විදිහට දිගටම 119 වෙනකන් ඇවිල්ලා තියෙන 119 items තුනක් තිබ්බින්ද මේ විදිහට ඇවිල්ලා තිනවා. මේ අතරින් පතර තියෙන මම මීට කලින් දාපු වෙන මේ බිල්ස් දාපුවා තමයි මෙතන පෙන්නන්නේ. ඒවා මම දාලා නැහැ නම්බරයක් රෙෆරන්ස් නම්බරයක් ඒකයි එහෙම වෙట్లా තියෙන්නේ. ඒවා මේ අද එන්ට්‍රි නේ කලින් එන්ට්‍රි ගියපුවා. ඒ ඔක්කොම මේකේ පෙන්නන හින්දා තමයි එහෙම පෙන්නන්නේ. ඕපන් කරලා බලමු මේ 119 කියන එක අපි ඕපන් කරලා බලමු බිල් එක කොහොමද ගිහිල්ලා තියෙන්නේ කියලා. හරි මේ අපි දාපු බිල් එක 119 කියන එක ඒකේ ඔක්කොම වැටලා තියෙනවා මේ සප්ලයර් එයාගේ ඩීටේල්ස් අපි කලින් දීලා තිබෙන හින්දා ඇඩ්‍රස් ඔක්කොම වැටෙනවා. එතකොට රේට් එක හරි රෙෆරන්ස් නම්බර් එක amount එක total එක මෙතන යට item කියන ටැබ් එකේ item තුන දාපියව තියෙනවා. ඒ ඔක්කොම අපිට අවශ්‍ය විදිහට තියෙනවා. හරි මේ විදිහට තමයි බිල් වල එකතු. එහෙම නැත්නම් බිල් ලිස්ට් එකක් බිල් බල්ක් එකක් තියෙනවා නම් ඒකවල QuickBooks system එකට දාන්න පුළුවන්. මේ back end transaction එකේ මේ option එක use කරලා මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එක දාන්න. ඒ වගේම මම ළඟදීම QuickBooks online lessons පටන් ගන්නවා. අනිවාර්යෙන් මගේ channel එකත් එක්ක ඉන්න. මොකද මේ ඔයගොල්ලන්ට QuickBooks වල තියෙන හැම දෙයක්ම මේකෙන් ඉගෙන ගන්න පුළුවන්. තව මම ඉස්සරහට මේ මූලික දේවල් කරලා ඉවරලා කොහොමද සම්පූර්ණ account එක කොහොමද කරන්න කියලා කරලා පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ගේ යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් share කරන්න channel එක. එතකොට මේ කට්ටියට ඉගෙන ගන්න පුළුවන්. දිගටම මගේ channel එකත් එක්ක subscribe කරන්න. මම තවත් මේ විදිහම හොඳ වීඩියෝ එකකින් හම්බෙන්න. සියලු දෙනාටම සුබ දවසක්.